ඩොලර් වලින් ගිවිසුම් ගත වීමක් එහෙම කිසිම ආකාරයේ කටයුත්තක් මේ මොහොත වෙනකන් එහෙම කිසිම විදියකින් සිදු වෙලත් නැහැ එවැනි ආකාරයේ ඉල්ලීමක් කරලත් නැහැ ශක්‍යතා වාර්තාව මගින් ඔවුන් යම් මිල දක්වීමක් ඉදිරිපත් කළා තියෙනවා ඒක අපේ තියෙන කාර්යභාරයක් ඒක බාර ගන්නවද නැද්ද කියන එක ඒක තවමත් සිදු වෙච්ච නැති කාරණාවක් මේ රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න නම් අනිවාර්යයෙන්ම එවැනි ව්‍යාපෘති ක්‍රියාත්මක කළ යුතුයි විදුලි ඒකකයක් නිෂ්පාදනය කිරීමට වැයවන වියදමට වඩා සැලකිය යුතු ප්‍රතිශතයකින් අඩු විදුලි ගාස්තු ක්‍රමයක් අඩු ආදායම් ලාභී පවුල් සඳහා හඳුන්වා දෙමින් නව විදුලි ගාස්තු ක්‍රමයක් අනුමත කොට ඇත. එම නව විදුලි ගාස්තු ක්‍රමය ඉදිරි සතියේ සිට බලාත්මක කර ක්‍රියාවට නැංවීමට කටයුතු කරමින් පවතී. පහුගිය අවුරුද්දේ මාසිකව විදුලිය උත්පාදනය කිරීම සඳහා වැය වෙච්ච මුදල රුපියල් බිලියන 23.6ක් ආදායම හැටියට රුපියල් බිලියන 21.7යි. නමුත් පහුගිය අවුරුද්දේ වැඩි වෙච්ච ඉන්ධන මිල, වැඩි වෙච්ච ගල්ලංගුරු වල මිල සැලකිල්ලට ගත්තට පස්සේ අපේ මාසිකව විදුලි උත්පාදනය සඳහා යන මුදල දල වශයෙන් රුපියල් බිලියන 33ක් දක්වා වර්ධනය වෙලා තියෙනවා. අපි විදුලි බල මණ්ඩලයටත් කියලා තියෙන උපදෙස් දීලා තියෙන්නේ පුනර්ජනීය බලශක්ති ව්‍යාපෘති සඳහා වැඩි අවධානය යොමු කරන්න. 2014න් පසුව මේ රටේ විදුලි බිල සංශෝධනයක් සිද්ධ වෙලා නැහැ. මම දැක්ක පුවත්පතක ඒක පස්සේ සලාත කෙරුවා. වහලා තියෙන පිරිපහදුවට වැඩ කරන අයට කෝටි 4ක බෝනස් දුන්නේයි කියලා. පිරිපහදුව වහලා තිබුණේ නැහැ මාර්තු සහ අප්‍රේල් මාසවල. පිරිපහදුව වහලා තිබුණේ පහුගිය මාසේ විතරයි. ඉන්ධන පිරුම්හල් වෙත ක්‍රියාත්මක නොවුණත් අත්‍යවශ්‍ය සේවා වලට අඛණ්ඩව ඉන්ධන ප්‍රවාහනය කටයුතු සිද්ධ වුණා. අතිකාල දීමනාවක් ගෙවිය යුතුයි සෙනසුරාදා ඉරිදා වැඩ කරන පිරිස් වලට. නමුත් අපි ඉදිරියටත් කළමනාකරණයකින් මේ කටයුතු කරන්න අපි කටයුතු කරනවා. ඒ පිළිබඳ සවිස්තරාත්මක වාර්තාවක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා. දීවරයන්ට භූමි තෙල් අවශ්‍යයි. ඒ නිසා කරුණාකරලා කියන්න ලක්ෂ ගණනක් දීවර පවුල් ටික ඉතාමත්ම අනාථ අසරණ තත්ත්වයට පත් වෙලා තියෙනවා මේ වෙලාවේ. මම පිළිගන්නවා පිරිපහදුව ක්‍රියාත්මක නොවීම නිසා අපිට භූමි තෙල් නිෂ්පාදනයේ අඩුවක් තිබුණා. 13 වෙනිදා තමයි බොරතෙල් නෞකාවක් ලංකාවට පැමිණීමට නියමිතලා තියෙන්නේ. දෙවැනි නෞකාවත් 29 වෙනිදා පැමිණීමට දැනට දිනවකවන් ලබා දීලා තියෙනවා 13 වෙනිදා පැමිණීමෙන් පසුව 15 වෙනිදා ඉඳලා පිරිපහදුව ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ 19 වෙනිදා ඉඳලා අඛණ්ඩව භූමි තෙල් ලබා දීමේ ක්‍රියාවලිය ක්‍රියාත්මක කරන්න. ඒ නිසා අපි යෝජනා කරනවා රුපියල් 87ක මුදලකට දෙනකට විශාල කළමනාකරණය කිරීමේ හැකියාවකුත් නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම මිල සංශෝධනයක් කිරීම සඳහා රජය මේ වෙනට අවධානය යොමු කළා තියෙනවා භූමි තෙල් ලබා දීමේදී දීවර වැවිලි කර්මාන්ත අඩු ආදායම් ලාභීන් ඔවුන් ඉලක්ක කරගෙන මුදල් අමාත්‍යාංශෙම වෙනම වැඩසටහන සකස් කරන්න යෝජනා කරලා තියෙනවා.